අපේ YouTube channel එකට අස්වැසුම ප්‍රතිලාභීන් සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මේ වීඩියෝ එකෙන් සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ අස්වැසුම පළවෙනි අදියර හා දෙවෙනි අදියර සම්බන්ධ අලුත් විස්තර රැසක් සාකච්ඡා කරන්න තමයි අද බලාපොරොත්තු. ඉතින් වීඩියෝ එක අවසානය දක්වා රැඳී සිටින්න කියලා ඔයාලා හැමෝටම ආරාධනා කරනවා. ඉතින් අපේ YouTube channel එකට තාමත් අලුත් කෙනෙක් නම් පුංචි වෙලාවක් අරන් channel එක subscribe කරන්න, bell icon එක ඕල් ප්‍රෙස් කරගන්න. ඉතින් පුංචි දෙයක් මතක් කරන්න තියෙනවා. ඉතින් මේ වීඩියෝ එකට ලයික් එකක් දාලා නොදන්න යාළුවෝ හැමෝටම මේ වීඩියෝ එක ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඉතින් අපේ YouTube channel එකට පුංචි සහයෝගයක් දෙන මෙන් අපි ඔයාලා හැමෝගෙම ඉල්ලා සිටිනවා. අස්වැසුම පළවෙනි අදියර සඳහා නොවැම්බර් මස මුදල මේ වෙනතුරු සිස්ටම් ගත කරලා තිබෙනවා. ඒ තවම අප්ඩේට් කරලා නෑ. ඉතින් තව දවස් දෙකක් වගේ යනකොට නොවැම්බර් මස මුදල සිස්ටම් එකේ බලා ගන්න හැකියාව තිබෙනවා. ඉතින් එම මුදල් බැංකුවට වැටෙන දිනේ යන සියලු කාරණා අපි වීඩියෝ එකකින් ඉස්සරහට ගේනවා. ඉතින් අපේ චැනල් එකත් එක්ක රැඳිලා ඉන්න කියලා අපි මතක් කරනවා. ඉතින් අස්වැසුම දෙවෙනි අදියර සඳහා ඔක්තෝබර් මස මුදල මේ වෙනතුරු සිස්ටම් ගත කරලා තිබෙනවා. ඉතින් දෙවෙනි අදියරේ අස්වැසුම මුදල ප්‍රමාද වීමට හේතුව සිස්ටම් එකේ පොඩි මිස්ටේක් එකක් ඇති වීම හේතුවෙන් තමයි අස්වැසුම දෙවෙනි අදියර මුදල් ප්‍රමාද වීමට හේතුව. අස්වැසුම දෙවෙනි අදියර සඳහා ඔක්තෝබර් මුදල් නොවැම්බර් මස 11 යන දිනේ මුදල් බැංකුවට බැර කරනවා අනිවාර්යෙන්. ඉතින් ඒ ගැන සැකයක් තියාගන්න එපා. ඒ වගේම මුදල් බැංකුවට වැටුණ ගමන් අපි ඔයාලව දැනුවත් කරනවා ඒ සම්බන්ධව. ඉතින් මම හිතනවා අද ගෙනාපු වීඩියෝ එක ඔයාලට ගොඩක් උවමනා වෙන්න ඇති කියලා. ඉතින් වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට ලයික් එකක් දාලා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. ඉතින් අදට අපි සමුගන්නවා. ඉතින් තවත් අලුත් දවසක අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.